අමා ශාන්තිය, සදහම් මගින් සිතට සැනසීම. සාදු සාදු සාදු. ඒ භාග්‍යවත් වූ අරහත් වූ අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම කල්‍යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂම සැලසේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, උපාය කුසල දහම් අනුශාසනාව ඔබ ශ්‍රවණය කරන්නේ ජීවිතේ ගැටලු ප්‍රශ්න අර්බුද කරදර හමුවේ කොහොමද අපි උපායශීලීව විසඳුමක් හොයාගන්නේ කියන එක තමයි මේකෙන් අපි සාකච්ඡා කරන්නේ. අද දවසේ ඕස්ට්‍රේලියාවේ සිඩ්නි නුවර පදිංචි පින්වත් ප්‍රසන්න හෙට්ටිආරච්චි මහත්මයා සහ ප්‍රියන්ති හෙට්ටිආරච්චි මහත්මිය තමයි දායකත්වය දරන්නේ. ඒ ඇත්තන් රැස් කරගන්න ධර්ම දානමය පින ඒ ඇත්තන්ටත් බොහෝ කාලයක් හිතසුව පිණිස පවතිනවා. ලෝකේ කොතනක හරි ජීවිතේ ප්‍රශ්නයකින් අර්බුදයකින් ගින්දරකින් පීඩා විඳින කෙනෙකුට මේ දහම් ශාන්තිය දහම් සිසිල එයාලගේ හිත් නිවලා සුවපත් කරවනකොට මේ ධර්ම දානය දෙන අයට බොහෝ පින් රැස් වෙනවා. හිතක් සුවපත් කරනවා කියන එක ලේසි දෙයක් නෙවෙයි. මේ ශරීරයේ සුවපත් කරන්න ඕන තැන් හැම තැනම තියෙනවා. බඩගින්නට කඩවල්ම කීයක් තියෙනවද කියලා බලන්න, කෑම කන තැන්. ශරීරයට අඳවන්න ඇඳුම්ම කොච්චර මේ ලෝකේ කඩවල් තියෙනවද කියලා බලන්නකෝ. ඊළඟට ඇඟට පහසුව සලසන්න වාහන කොච්චර තියෙනවද, හොටෙල් කොච්චර තියෙනවද කියලා බලන්නකෝ. ඒවත් එක්ක හිතක් සුවපත් කරන තැන්, හිතේ ගින්දර නිවන තැන් කොච්චර තියෙනවද කියලා බලන්නකෝ. YouTube channel, රූපවාහිනී channel, ඒ වගේන් ගත්තොත් හිත සුවපත් කරන තැන් කීයයිද තියෙන්නේ? ඉතින් ඒ නිසා මේ දහම් සිසිලස ලබා දෙනවා කියන එක සුළු දෙයක් නෙවෙයි, ඒක දුර්ලභ කාරණාවක්. අදත් ඒ වාගේ ඇවිලෙන ගින්නකට තමයි උත්තරයක් දෙන්නේ. මේ ඇවිලෙන ගින්දර තමයි මහත්තයාගේ ආදරේ නෝනට ලැබෙන්නේ නැත්තම්. එහෙම නැත්තම් මහත්තයා අයථා සම්බන්ධවල පටලැවිලා නම්, පවුල් ජීවිතේ අර්බුද නම්, එතන වැරදිකාරයා වෙන්නේ මහත්තයා නම්. ඉතින් අන්න ඒ වගේ තැනකදී කොහොමද අපේ ජීවිතේට උත්තරයක් ගන්නෙ කියන එක තමයි අපි මේ සාකච්ඡා කරන්නේ. මුලින්ම අපි මතක් කළා ලොවුතුරා බුදුරජාණන් වහන්සේ වදාළා ධර්මය අවබෝධ කිරීම පිණිස නුවණ මෝරන්නේ සංසාරයේ ඒ සඳහා බුදුරජාණන් වහන්සේ පුරුදු කරපු ප්‍රතිපදාව තමයි කිව්වා. අභියෝග ප්‍රශ්න කරදර හමුවේ නිවැරදි උත්තරයක්, නිවැරදි පිළිතුරක් ජීවිතේට එකතු කරගත්තා. එතකොට ඒ ජීවිතේ ප්‍රශ්නයෙන් හිත නිදහස් වෙනවා. නිවන පිණිස ප්‍රඥාව මෝරනවා. ඒ මෝරපු ප්‍රඥාවට ගාම්භීර ධර්මය අවබෝධ වෙනවා. ඒ නිසා ධර්ම අවබෝධයට සුදුස්සෙක් බවට පත් කිරීමත් මේ වැඩසටහනේ යම් අරමුණක්. ඒ වගේ තමයි මිනිස්සු යම් යම් ගින්දරවල පටලැවිලා ඉද්දි මම මේ කියන ප්‍රශ්නේ වුණත් දැන් ගොඩාක් මේ ධර්ම දේශනා අහන්නේ ගොඩක්ම අය කාන්තා අය මේ බණ අහනවා. ඉතින් ඔයාලා ගෙවල් වල යම් යම් අර්බුද ඇති. ඉතින් කොච්චර බණ ඇහුවා සමහර මිනිස්සු ගහ මරා ගන්නවා. එහෙම නෙවෙයි අපි බණ අහපු මිනිස්සු විදිහට ජීවිතේ යමක් කල්පනා කරන උදවිය විදිහට අර අනිත් මිනිස්සු ගන්න උත්තර වලට වැඩිය වෙනස් උත්තරයක් අපිට ගන්න පුළුවන් නම් අපි මේ ධර්මයෙන් පිහිටක් ලැබුව අය බවට පත් වෙනවා. ඉතින් ඒකට බුදුරජාණන් වහන්සේ කොයි වගේ උපදෙස්ද ලබලා දීලා තියෙන්නේ කියලා අපි සාකච්ඡා කරමු. එතකොට මේක කොහොමද අපි පටන් ගන්නෙ? මේකෙදින් අපි පටන් ගමුකෝ මෙහෙම. මේක තමයි බුදුරජාණන් වහන්සේගේ කාලේ එක්තරා ජෝඩුවක්. ඈත පිටිහර තමන් දීපු ණයක් ගේන්න නෝනයි මනුස්සයයි ගිහිල්ලා දැන් එනවා. එනකොට මගදීන් මේ මිනිස්සුන්ට කණ්ඩ තලගොයි මසක් කොලේ කොතලා දුන්නා. දීලා දැන් මේ මිනිස්සු දැන් මේ අරන් එනකොට දැන් කැලයක් මැදින් එන්නේ හරි මහන්සි බඩගිනි. නෝනාටත් බඩගිනි මහත්තයාටත් බඩගිනි. මනුස්සයා කිව්වා මේ. ඔන්න ගිහිලා වතුර ටිකක් අරන් වරෙන්. එතකොට අපි දෙන්නටම මේ මස් ටික කාලා ටිකක් විවේකයෙන් අරන් යන්න පුළුවන් කියලා. ඉතින් ගෙදර උන් දැන් වතුර ටිකක් හොයන්න ඈතට ගියා. ඒක අස්සේ අර මනුස්සයා අර තලගොයා බැදලා තිබ්බ තලගොයා කෑවනේ. කාලා මේ පැත්තකට වෙලා හිටියා. දැන් අරුන් දැන් වතුර හොයාගෙන එනකොට තලගොයා නේ. තලගොයා බැදපු තලගොයා. අර මනුස්සයා කියනවා බලන්නකෝ මේ හරි වැඩේනේ උනේ. මේ තලගොයා පැනලා ගියානේ කියලා. ඊට පස්සේ ගෙදර උන් දැන් කියනවා බැදපු ගිනි අඟුරු පල්ලේ තම්බලා බැදලා පුච්චලා ගත්ත තලගොයත් ඉතින් පැනලා ගියා නම් ඉතින් ආයෙ මොනවා කවර කතාද? අපි ඉතින් ඉවසගෙන යන් ඉතින් කියලා වතුර ටිකක් බීලා දෙන්නම පිටත් වුණා. හැබැයි බවලතාගේ හිතට හරි නෑ. බවලතා දන්නවා මේක බොරුව කළේ මේ කියන මූ කාලා ඒක. කල්පනා කළා මං මගේ ජීවිතේ මං වෙන මිනිහෙකු ගැන හිතෙන් හිතන්නේ නෑ. දැන් මේ මනුස්සයා තනියෙන් මේ ඈත ගමකට ඇවිල්ලා කරදරයක් වෙයි කියලා මාන් මේ මිනිහා පිටිපස්සේ වැටුනේ. මගේ මිනිහා බේර ගන්න ඕන කමට. ඉතින් මේ මිනිහා කෑමක් කනකොටවත් ඉතින් තමන්ගේ ගෑණි කියලා සිහි කරන්නේ නෑනේ කියලා. දැන් අදටත් ඕන තරම් ඇති ගෙදර ගෑණි මෙහෙ මොනවා හරි තම්බලා තියෙන දෙයක් කනවා මිනිහා යසට හෝටලෙන් කාලා එන චරිත නැතුවා නෙවෙයි ඕන තරම් තියෙනවා. හොඳ කෑමක් බීමක් කනකොට අඹදරුව මතක් වෙන්නේ නැති මිනිහලා ඉන්නවා ඉතින්. ආයේ කතා දෙකක් නෑ මේ රටේ නම් ඉන්නවා. ඊට පස්සේ ඇයි ඉතින් ඔය බේබදුකම් සුරාකම් ඒවට මිනිහලා මේ වුණාට පස්සේ ගෑණි කෑවද බීවද උන්ට අඳින්න තියෙනවද පළඳින්න තියෙනවද පොඩි උන්ට ඉස්කෝලේ යන්න තියෙනවද ඔය මොනවත් මිනිහලා හිතන්නේ නෑනේ. ඒ වගේ එකක් තමයි මේ. ඉතින් ඒ මිනිස්සු දෙන්න දැන් එනවා. ඒ මිනිස්සු එන පාර වැටිලා තියෙන්නේ දෙවුරම් වෙහෙර ළඟින්. ඔය මිනිස්සුන්ට හරි පිපාසයක් හැදුනා. ඒ දෙවුරම් වෙහෙරේ පින්තාලියක් තියෙනවා. ඒ දොරටුව ළඟින් මේ මේ විහාරය ඇතුළට වෙන්න පොඩ්ඩක් අයිනක පින්තාලියක් තියෙනවා වතුර පුරවලා. ඔය පාරේ යන මිනිස්සු ඔතෙන්ට එනවා වතුර බොන්න. ඔය දෙන්නම ඔය පින්තාලියෙන් වතුර බොන්න එනකොට මහා කාරුණික තථාගතයන් වහන්සේ මේ දෙන්නව බුදු ඇසින් දැක්කා. දැකලා පින්තාලිය ළඟ බුදුරජාණන් වහන්සේ වැඩ හිටියා. අර දෙන්න වතුර බොනකොට ආ ඔය දෙන්න කොහෙද ඔය ගියේ කියලා කතා කරනකොට බුදුරජාණන් වහන්සේගේ කරුණාවට ඒ දෙන්න ළඟට පැමිණියා. ඇවිල්ලා වැන්දා. ස්වාමීනි අපි මේ පිටිහැර ගමක ණයක් ගේන්න ගිහිල්ලා එන ගමන්. කොහොමද දෙන්න සතුටෙන් සමගින් ඉන්නවනේ කියනකොටම අර හිතේ ගින්දරනේ අර බවලතාගේ. දුක කියන්න කෙනෙකුත් නෑනේ. මුන්ද දැම්ම මේක එළියට. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ වෙන කරදරයක් නෑ. මේ මිනිහා මං ගැන කිසිම ආදරයක් නෑ කිව්වා. මං මනුස්සයාට හරි ආදරේ. ඒ නිසා තමයි මෙච්චර මනුස්සයාට කරදරයක් වෙයි කියලා මම ගියේ. මේ මිනිහා මං ගැන තකන්නේ වන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළා එහෙම නෙවෙයි. මේ මනුස්සයා හරි හොඳ මනුස්සයෙක්. ඔයාලගේ මේ සංසාරේම ප්‍රශ්නයක් තියෙනවා කිව්වා. ආන්න ඔන්න දැන් ඔයාලගේ ජීවිතේ මේක ගලපගෙන බලන්න. සමහර මිනිහා පිටට හොඳයි. පිටට මනුස්සයා බෝධිසත්වයා වගේ. ගෙදරට තමයි ඔය මේ අර්බුදේ. බුදුරජාණන් වහන්සේ වදාළා මේ මනුස්සයා හොඳයි තේරුනොත් ඉතින් ඔයාට ගොඩාක් ආදරේ වෙනවා. ඊට කලින් ජීවිතේකත් ඔය වගේ දේවල් වෙලා තියෙනවා කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාළා මීට කලින් බොහෝ ආත්ම භාව ගානකට කලින් ඔය දෙන්න රාජ කුමාරයයි රජ කුමාරියයි වෙලා හිටියා. ඊට පස්සේ රජතුමා ජීවිතේට ඒ දෙන්නට තියෙන අනතුරක් දැකලා ඒ දෙන්න රාජ්‍යෙන් පිට නවත්තලා තිබ්බා. ඊට පස්සේ රජතුමාගේ අභාවයෙන් පස්සේ රජකමට එන විදියට. ඔන්න දැන් මේ දෙන්න ඈත පිටිහෙරක ඉඳලා රජතුමාගේ අභාවයෙන් පස්සේ මේ දෙන්න දැන් තනියෙන් එනවා. එනකොට වැද්දෙක් මේ දෙන්න ගැන කරුණාව උපද්දවලා තලගොයෙක් බැදපු තලගොයෙක් දුන්නා. මේ ජීවිතේ වගේමයි සිද්ධිය. එකම දේ නැවත නැවත රිපීට් වෙන හැටි බලන්න. අර බවලතාට කිව්වා වතුර ටිකක් හොයාගෙන වරෙන්. ඒ කාන්තාව වතුර ටිකක් ගේන්න යන අතරේ මේ මිනිහා අර තලගොයව කාලා වලිගේ විතරක් මෙහෙම අල්ලගෙන දැන් හාන්සි වෙලා ඉන්නවා.. අර චූටි වලිග කෑල්ල. බවල තව වතුර හොයාගෙන එනකොට කියනවා බලාපන්කෝ මේක මේ පැනලා ගියා හුඹහකට රිංගුවා. මං වලිගෙන් අල්ලගන්නකොට ඒක නැට්ටක් කඩාගෙන ගියානේ හුඹහ ඇතුළට. ඊට පස්සේ අර කුමාරිකාව කියනවා අඟුරු පල්ලි දාලා තඹපු තලගොයත් හුඹහට රිංගුවා නම් ඉතින් ආයේ මොන කතාවද මිනි වතුර ටිකක් බීලා අපි යන් කියලා ගියා. අර මිනිහා ඒක කාලයි එහෙම කිව්වේ. හිතට හරි නෑ ඉතින්. නමුත් රජ පස්සේ ඇවිල්ලා රජකමට පත් වෙලා මෙයා අගබිසව කළා. ආයේ පැත්ත පළාතේ අය ගෙදර මේ මාලිගාවේ ගෙන්න ගන්නේ අගබිසව විතරයි. වෙන බවලතුත් එක්ක මෙයා ඉන්නවා රජ්ජුරුවෝ අන්තఃපුරේ. රජ දේවිය අයින් ගහලා ඉන්නවා. නුවණැති අමාත්‍යෙක් අපේ මහ බෝධිසත්වයෝ ඒ කාලේ. ඉතින් බෝධිසත්වයෝ ඇහුවා මේ අර කුමාරිකාවගෙන් අගබිසෝ උන්වහන්සේ කෝ ඉතින් අගබිසෝ වුණාට අපිට කිසිම සත්කාරයක් කළේ නෑ නෙව. ඊට පස්සේ කිව්වා අනේ මාමණ්ඩියේ කොහොම සත්කාරයක් කරන්නද මේ මනුස්සයා මටවත් සත්කාරයක් නෑ. මට එහෙම ආදරයක් නෑ ඔය චාරිත්‍රානුකූල අගබිසකම දුන්නට. එහෙම මට ඇති ආදරයක් නෑ. එහෙම ආදරයක් තියෙනවා නම් අපි එනකොට මේ තලගොයාට මෙහෙම දෙයක් වෙයිද කියලා සිද්ධිය කිව්වා. ඊට පස්සේ අර නුවණැති මේ අමාත්‍ය කල්පනා කරනවා බරපතල දෙයක් නේ වෙලා තියෙන්නේ. ඔබතුමියට පුළුවන් ද ඔක රජමාලිගාවේ මං ඇහුවොත් කියන්න? පුළුවන් කිව්වා. රාජ සභාවේ කතා ඉන්න අතර අර අමාත්‍ය නැගිටලා රජ්ජුරුවෝ ඉස්සරහා කියා හිටිනවා ස්වාමීනි මේ අපේ මහ බිසෝ වහන්සේ අග බිසෝ වුණාට පස්සේ අපිට කිසිම සත්කාරයක් කරන්නේ නෑනේ කියලා. එතකොට බිසෝ උන්වහන්සේ කිව්වා කොහොමද මාමණ්ඩි සත්කාර කරන්නේ මටවත් සත්කාරයක් නැතුව. එහෙම ආදරයක් අපි මේ රජතුමා මට නෑ කිව්වා. එනකොට තලගොයාගේ මස් කාලා නිකන් නගුර කැල්ල තියන් හිටියා කිව්වා. අර කේස් එක ඇද්දා. ඊට පස්සේ අනේ රජතුමනි එහෙම කොහොමද කළේ? බිරිඳක් කියනකොට ඒ බිරිඳට ස්වාමියාගෙන් විය යුතු යුතුකම් තියෙනව නේද කියලා අවවාද කළා. අවවාද කරනකොට අරයට ලැජ්ජ හිතිලා එයා හැදුනා. එදායින් පස්සේ ආයේ කවදාවත් වැරද්දක් වෙන්න දුන්නේ නෑ. ගොඩාක් ආදරෙන් හිටියා. බුදුරජාණන් වහන්සේ වදාළා මෙයාට කරුණු කිව්වොත් ඒ ජීවිතේත් ආදරෙන් ඉන්නවා කිව්වා. ඒක මෙයාගේ දුර්වලතාවයක් කිව්වා. ඒ අවවාදේ ලැබෙනකල් හැදෙන්නේ නෑ කිව්වා. ඉතින් ඒ නිසා ඔයාලා දෙන්න අදින් පස්සේ ආදරෙන් ඉන්න කිව්වා. ඒ ධර්මය අහනකොට ඒ දෙන්න සෝතාපන්න ඵලයට පත් වුණා. මැරෙනකල් පුදුම ආදරයක්. දැන් මේ කතාවත් එක්ක කතා කරන්න තියෙන අනික් කාරණාව තමයි මේ පවුල් අර්බුදවලදී මේ ප්‍රභූවරයෙක් මේ මිනිසෙකුට අවවාද කරන්න අවුලුවන්නේ නැතුව ගිනි තියන්නේ නැතුව දැන් දෙන්න දෙමව්ලන්ගේ රණ්ඩුවක් වෙනකොට තරුණ ජෝඩුවකේ අර්බුදක් එනකොට නැත්නම් පවුල් ජීවිතේ අර්බුද එනකොට ඒ පවුලේ ප්‍රභූවරයෙක් මේක කරුණු කාරණා කියලා දුව ඔහොම තමයි සංසාරේ පුතා ඔහොම තමයි සංසාරේ උඹලා දෙන්නට උඹලා දෙන්න විතරනේ හිත හදාගන්න කියලා උපදෙසක් දෙන්න කෙනෙක් නැති ප්‍රශ්නේ තමයි අද තියෙන්නේ. ඒ නිසා උපදෙස් දෙන්න ගෞරවනීය ප්‍රභූ චරිත සමාජයේ හිගවීම නිසා ගොඩාක් පවුල් ජීවිතවල අර්බුද එනවා. ඒවා විසඳන්න පුළුවන් ඒවා. නමුත් ඒ උන්ගේ මොලේ මෝරලා නෑ ඒක විසඳා ගන්න. ඉතින් මෝරපු මිනිහෙකුත් නෑ අවවාදයක් කරන්න. අම්මලා තාත්තලාත් හරියට කලබල වෙනවා. අපේ කෙල්ල කාගෙන්වත් බැනුම් අහන්න හැදුවේ නෑ අපි. අපේ කෙල්ල කාගෙන්වත් ගුටි කන්න හැදුවේ නෑ අපි කියලා මහා මිනිස්සුත් අර කෙල්ලට වැඩිය පල්ලෙහාට වැටෙනවා. ධෛර්යය දෙන්නේ අර පවුලට. පුතා එහෙම නෙවෙයි අපි කොච්චර හොඳින් හදලාද ඔයාට මේ දුව බාර දුන්නේ. ඉතින් දුවත් ඔයාට ගොඩාක් ආදරෙන් ඉන්නේ. ඒ නිසා ඔය අඩුපාඩුකම් ජීවිතේ වෙනවා, අර්බුද වෙනවා, ඔහොම තමයි පවුල් ජීවිත. ඔයා ඔය ඔය අමතක කරලා දාලා ඔයාලා ආදරෙන් ඉන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපිටත් කියන්න. කියලා අර දුවගේ පැත්තම ගන්න නැතුව අර කොල්ලටත් ටිකක් සාමදාන වෙලා අවවාද කළොත් සමහර විට මේ නෝනට ආදරේ නැතුව ඔය අද්දීපංකරය ඇවිදින සමහර පිරිමි හැදෙයි. හැදෙන්න පුළුවන් එකක් කොහොමටත් හැදෙනවනේ. ඉතින් ඒ නිසා එක විසඳුමක් තමයි එකක් තමයි තමන් ඉවසීමෙන් ඉන්න ඕන. දැන් ඔය කිසිම තැනක පවුල කඩා ගන්න තැනට මිනිහාගේ ආදරේ නොලැබුණා කියලා බිරිඳ පවුල කඩා ගන්න තැනට කටයුතු කළේ නෑ, ඉවසගෙන හිටියා. කියන්න කෙනෙක් මුණ ගැහෙනකල් විසඳුමක් ලැබෙනකල් ඉවසගෙන හිටියා. ඒ නිසා ඔයාටත් විසඳුමක් ලැබෙනකල් ඉවසගෙන ඉන්න. දරාගෙන ඉන්න. සංසාරේ ඔහොම තමයි. ස්වාමියෙක් නොවුන කෙනෙක් නෑ මේ සමාජයේ. ඉතින් ඒ නිසා මෙච්චර පිරිමි ගොඩක් එක්කත් පවුල් කාලා සැනසෙන්න බැරි වුණ ජීවිතයක්, නිවා ගන්න බැරි වුණ 1000ක්, අල්ලා ගන්න බැරි වෙච්ච සම්පතක් තමයි පිරිමි කියලා කියන්නේ. සාමාන්‍යයෙන් පිරිමි ගොඩාක් අර මේ ඔය පිරිමි අයගේ ජීවිතවල ස්වභාවය ඕක තමයි. ගොඩාක් අර තේරුම් ගන්න පුළුවන් ස්වභාවෙත් අඩුයි අද කාලේ. බුද්ධ කාලේ නම් මහා ප්‍රභූවරු මේවා විස්තර කරලා දුන්නා. ඉතින් ගොඩක් විස්තර තියෙනවා. ඉතින් ඒ නිසා සමහර ගොඩක් හොඳයි හැදෙන්නෙම නැති තැන්වල පිරිමියා. දැන් මේකෙදින් අපිට තවත් කතා කරන්න අපි මේ ප්‍රශ්න වලට උත්තර කතා කරගෙන යන වැඩපිළිවෙලේ තව තියෙනවා මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා මේ ආදරය කියන වචනේ පාවිච්චි කරන එක. ඒ කියන්නේ ප්‍රශ්න අර පවුල් ප්‍රශ්නයක් ආවට පස්සේ ඒක විසඳන එකට සැරම ගන්න එපා කියනවා. ඒ කියන්නේ කෑකොස්සන් ගහන එක ගන්න එපා කියනවා. මොකද හේතුව තමයි මනුස්ස හිතක ස්වභාවය තමයි ආදරණීය ස්වභාවයට ලං වෙනවා. සැරපරුෂ ස්වභාවයෙන් හිත ඈත් වෙනවා. ඒතර ගෙදර ගෑණි ආපු ගමන් තෝ මගේ මට දුන්න දුක කියලා ගොනා බූරුවා හරකා මී හරකා කියලා කෑ ගහලා බනින්න ගත්තට පස්සේ ස්වාමියාට ඇහෙන්නේ නපුරු වචන. අර හොර ගෑණි කතා කරනවා අනේ රත්තරනේ පනේ වස්තු ඔයාට කවුරු නැති වුණත් මං ඉන්නවා බබා කියලා කතා කරනවා. කතා කරනකොට හිත ඒ පැත්තට ඇදෙනවා, ගෙදරින් ඈත් වෙනවා. මේ බුද්ධ දේශනාවේ තියෙන ගොඩාක් පවුල් ප්‍රශ්න. ඒ කියන්නේ අනියම් සම්බන්ධතා දැන ගැනීම තුලින් නතර වෙන ප්‍රවණතාවයක් තියෙනවා කියලා. එතකොට ඔයාට කවුරු හරි ඇවිල්ලා කේලමක් කිව්වොත් එහෙම උඹගේ මිනිහා මේ අහවලත් එක්ක සම්බන්ධයක් තියෙනවා කියලා. එතකොට ඒ වගේ තැන්වලදී ඒක දැනෙන්න සලස්වන්න. ඒක දැනෙන්න සලස්වන්නේ මෙහෙම. හොරා පොලිස් සෙල්ලම නෙමෙයි. ගොඩාක් අය හොරා පොලිස් සෙල්ලම් කරනවා. කොහොමද? ඊට පස්සේ එදා ඉඳලා චෙක් කරනවා. ෆෝන් එක චෙක් කරනවා. කොහෙද යන්නේ කියලා චෙක් කරනවා. උදේට යනකොට වැඩිපුර සෙන්ට් ගහ ගන්නවද කියලා බලනවා. හැන්දෑවට ආපු ගමන් හොඳට අන්වික්සි අරන් ෂර්ට් එක චෙක් කරනවා. කෙස් ගහක්වත් තියෙනවද කියලා. බවලතුන්ගේ හොරා පොලිස් සෙල්ලම. අතට අල්ල ගන්න තමයි බලාගෙන ඉන්නේ. එහෙම නෙමෙයි. අර වාගේ ආරංචියක් ආවම හිතේ පැසව පැසව විඳ විඳ ඉන්නේ නැතුව මහත්තයා ආදරණීය ස්වභාවයකින් ඉන්න වෙලාවක කියනවා මහත්තයා මම මේ ඔයාට කියන්නම් කියලා හිටියේ. අපි ඉතින් අපිට හතුරු වැඩි. අපි ඉතින් හොඳින් ඉන්නවට මිනිස්සු කැමති නෑනේ. ඊට පස්සේ මනුස්සයා කියනවා මොකද්ද බං ඔය කියන්න හදන්නේ කියලා. නෑ මම ඔයා කලබල වෙන්න එපා කවුද කිව්වේ කියලා අහන්නත් එපා. මේ මට ආරංචියක් තියෙනවා ඔයා සිරියාවතිත් එක්ක මොකද්ද සම්බන්ධයක් තියෙනවා කියලා. මං නම් ඔයා පිළිගන්නේ නෑ මිනිස්සු මේ තරහවට කියන්නේ. ඒ නිසා මේ ඔයා මොකටද පරිස්සම් වෙලා ඉන්න අපි සතුටෙන් ඉන්නවට ඔය මිනිස්සු කැමති නෑ. අනිත් එක මගෙන් ඔයාට ආදරේ අඩුවක් නැතුව ලැබෙනවා. මං ඔයාව බලා ගන්නවා. ඒ නිසා ඔයාට කොහොමදත් වෙන ගෑනු කෙනෙක්ගේ කොහොමදත් අවශ්‍යතාවයක් නෑනේ කියලා අර ආදරෙන් ඒක අස්සේ දන්න විස්තර ටික ඔක්කොම කියලා දාන්න ඕන. මතක තියාගන්න ඕන කිසි විදිහකටවත් ස්වාමියාට චෝදනා කරන්න හොඳ නෑ. එහෙම වුණාම එයාව පිච්චෙන්න ගන්නවා මනුස්සයා. ආයෙ සිරියාවතිලා ගෙවල් පැත්තේ යන්නේ නෑ. එතනින්ම හිමීට හිමීට විසඳෙන්න ගන්නවා ඒක. බුදුරජාණන් වහන්සේ වදාළේ ආයෙ ඉතින් හොරා පොලිස් සෙල්ලම් කරන්න දෙයක් නෑනේ. එතනින් ඉවරයි. එතනින් කතාව ඉවරයි. ආයෙ හොයන්නේ නෑ. ආදරයෙන් තමයි ගොඩක් දුරට පවුල් ප්‍රශ්න විසඳන්න තියෙන්නේ ආදරයෙන්. ඊට පස්සේ ඒ මනුස්සයාටම කාලයක් යනකොට තේරෙනවා මං හොඳ නෑ මේක කරන එක, එයා මට කොච්චර ආදරෙන් ඉන්නවද කියලා. වෙනදට වැඩි ආදරේ පෙන්වන්න ඕන, වෙනදට වැඩි සත්කාර කරන්න ඕන, සම්මාන කරන්න ඕන. අවුල් හදාගන්නේ නම් නැතුව. මේක මෙහෙමයි, මේ මනුස්සයා හොඳ නෑ අරයා හොඳයි කියලා එකක් මේකේ නෑ. මේ ඔක්කොම සංහතියම එක වගේ තමයි. අද කාලේ ඉදිරියට මේ පවුල් ප්‍රශ්න ගොඩාක් වැඩි වෙනවා. මේවා කතා කරන්නවත් බැරි තැනට යනවා. මේවා මෙහි බණ කතා කරන්නවත් බැරි තැනට පත් වෙනවා. ඉදිරියට ඔය ප්‍රශ්න ගොඩාක් වැඩි වෙනවා. දැන් අවුලුව ගන්න නැතුව ඉවසා දරාගෙන ඉන්න. දැන් ඉස්සර වෙලා තියෙනවා සාමාන්‍යයෙන් නුවණැති කාරුණික හදවතක් තියෙන පින්වන්ත පිරිමියෙකුට හැර සමස්තයක් වශයෙන් පිරිමින්ට හරි අමාරුයි කාන්තාවක් තේරුම් ගන්න. ඒ ආදරේ තේරුම් ගන්න හරි අමාරුයි. සාමාන්‍යයෙන් පිරිමින්ගේ ස්වභාවය තමන්ගේ අවශ්‍යතාවය ඉෂ්ට කරගෙන කාන්තාවන් අත්හරින එක බහුතරයක අද යුගයේ තියෙනවා. ඒ නිසානේ ඉස්සර ළමයි තරුණ ළමයිගේ ආදරේ අද තරුණ ළමයිගේ ආදරේ කොච්චර වෙනස්ද? ඉතින් ඒවට ඉතින් අහිංසක කෙල්ලෝ අහු වෙනවා. මේ ළඟදීන් ළමයෙක් ප්‍රශ්නයක් විසඳ ගන්න ආව ඉලන්දාරි කොල්ලෙක්. ඔය කොල්ලෝ ඒ කෙල්ලොත් එක්ක යාළු වෙනවා කියන්නේ ගෲප් විදිහට සෙට් වෙලා. ඒ කියන්නේ කොල්ලෝ කණ්ඩායමක් කියනවා. අපි කණ්ඩායම එකතු වෙලා අර කෙල්ලත් එක්ක යාළු වෙමු. උඹ තමයි ඉස්සරහට යමු. අනිත් අය ඔත්තු බලනවා, සහයෝගය දෙනවා. එහෙම කරලා ඒ කෙල්ල යාළු කරගෙන ඊට පස්සේ අර කොල්ලෝ සෙට් එකම තමයි මේ කෙල්ල කොහේ හරි කාමරයකට හරි කැලෑවකට හරි ගෙන්නගෙන යන්නේ. ඔය විදිහට කියනවා අද කාලේ කෙල්ලොත් එක්ක යාළු වෙන්නේ. ඒ විදිහට කෙල්ලොත් එක්ක යාළු වෙලා ජීවිතේ නන්නත්තාර කරගෙන හදාගන්න බැරි විදිහට ආපු අවුරුදු 20 22 කොල්ලෝ හිතේ පත් වෙන ගින්දර නිවා ගන්න බැරුව කතා කරන්න ආපු සිද්ධි මගේ ජීවිතේ අත්දැකීම් වල තියෙනවා. එතකොට අපිට සිය දහස් වතාවක් හිතෙනවා මහණ වෙච්ච එක කොච්චර හොඳද කියලා. කොච්චර තුච්ඡයිද, කොච්චර ඒ කියන්නේ ආදරේ කියන එක කොච්චර පහතකට දැම්මද, ඒ කෙල්ලෙකුට තියෙන ගෞරවය කොච්චර පල්ලෙහාකට දැම්මද, කොහොමද කෙල්ලෙක් එක්ක යාළු වෙලා කොල්ලෙක් ඒ වාගේ ඒ කෙල්ල එච්චර අසරණ කරන්නේ කොහොමද? ඉතින් ඒවත් එක්ක බලනකොට ඔය තියෙන ජීවිතේ දුක ඉවසගෙන ඉන්න පින්වතුනි, දරාගෙන ඉන්න. මේ සංසාරයෙන් එතෙර වෙනවා හැර මේවට විසඳුම් නෑ. ඉතින් ගොඩාක් ප්‍රශ්න විසඳ ගන්න ඍජුව කතා කිරීම, ප්‍රශ්න අමතක කිරීම, දරා ගැනීම, සත්‍ය ක්‍රියා කිරීම, ඔය වගේ ගොඩාක් ප්‍රශ්න මෛත්‍රිය කිරීම, ඔය වගේ මේ පවුල් ප්‍රශ්න වලට උත්තර අපි ගොඩක් මේ වෙනකොට කතා කරගෙන ආවා. දැන් ඔය මට මතක හැටියට සම්බුලා කියලා ජාතකයක් තියෙනවා. මේ සම්බුලා ජාතකේ රජතුමාට කුෂ්ඨයක් හැදිලා රජ්ජුරුවෝ රටින් කැලේට පිටුවහල් කරනවා. එතකොට කිසි කෙනෙක් රජ්ජුරුවෝ ගණන් ගන්නේ නෑ, මුළු ඇඟේම කුෂ්ඨ. ඒ රජතුමාගේ බිසවගේ ශරීරය රත්තරන් පාටයි. ලස්සනයි. ඈ කිව්වනේ මට මගේ මනුස්සයා වටිනවා කියලා මිනිහත් එක්ක ගියානේ කැලේ. අර ඔක්කොම බැහැර කරද්දි. දැන් කැලේට ගිහිල්ලා පළවැල නෙළාගෙන ඇවිල්ලා මනුස්සයාටත් දීලා අර සම්පූර්ණ ඕජාව වැగిරෙන කුණු වෙච්ච ඇඟ තමන්ගේ අතෙන් හෝදලා තෙත මහතු කරලා බෙහෙත් එහෙම තවරලා රෙදි වලින් මේවා කරලා මනුස්සයාට පවන් සලසලා ඉන්නවා පළතුරු කනකල්. දවසක් ඔය විදිහට පළතුරු නෙලන්න ගිහිල්ලා වෙලාව තියෙනවම දොලකින් නෑවා. එතකොට රාජ බිසවන්නේ දොලකින් නාලා රත්තරන් පාට ඇඟ දිලිසෙනවා කියනවා. එතකොට එතන හිටපු තොට යකෙක් දොලේ හිටපු යකෙක් මේ කාන්තාව ළඟට ඇවිල්ලා උඹ බදා ගන්න ඕන කියලා එතන සෙල්ලමක් ගියා. ඊට පස්සේ අර කාන්තාව එතනින් මෑත් වෙලා මට ස්වාමියෙක් ඉන්නවා. මේ තමුසේ මොකද්ද මේ කරන්නේ කියලා ලෝකපාලක දෙවියන්ට උජ්ජායනා කළා. දෙවිවරු එතන පහළ වෙලා අරයාගේ ඔළුවට මේ යකදාවකින් ගහලා පල කියලා එහෙ මේ බන්ධනයකට දැම්මා, හිර කළා යක්ෂයා. අර දෙවියට නිදහසේ යන්න සැලැස්සුවා. දේවිය වෙනදාට වැඩි එන්න පරක් වෙනකොට මිනිහා සැක කළානේ. සැක කළා දැන් මිනිහෙක් එක්ක සම්බන්ධ වෙලා ඇති. දැන් මාව මරන්න එයි කියලා හැංගිලා හිටිය. හැංගිලා අරයා තනියෙන් පළතුරු අරන් එනවා. ඇවිල්ලා ස්වාමියාට කතා කරනවා. ඉතින් එයා පඳුරෙන් ඇවිල්ලා හරි අප්සෙට් වෙලා කියනවා උඹ වෙන මිනිහෙක් එක්ක හිටියා නේද, මට මෙහෙම ඇයි අසාධාරණයක් කළේ. අරයා කියනවා අනේ එහෙම නෑ, මට මේ කරදරයක් වුණා කියලා. කොහොමද එහෙම විශ්වාස කරන්නේ? මෙයා ඒ පළතුරු කූඩේ බිම තියලා වතුර කලයක් අරගෙන දොලෙන් වතුර ටිකක් අරගෙන සත්‍යක්‍රියා කළා. මං මගේ මනුස්සයාට ආදරයෙන්මයි මේ කැලේට ආවේ. මං වෙන මිනිස්සු ගැන මගේ සම්බන්ධයකුත් නෑ. මෙයා නිකන් මාව සැක කරනවා. මගේ වරදක් නැති බව සත්‍යයේ සත්‍යානුභවයෙන් මගේ මනුස්සයාගේ කුෂ්ඨය සනීප වෙන්න ඕන කියලා වතුර කලේ මනුස්සයාගේ හිසට හැලුවා. ඒ වතුර ටික එහෙම බැහැගෙන යනකොට සම්පූර්ණ කුෂ්ඨය නැති වෙලා ඇඟ සාමාන්‍ය රජ කුමාරයෙක්ගේ වගේ ඇඟේ පැහැපත් වුණා. ඊට පස්සේ දෙන්න ආදරෙන් වැළඳගෙන ඇඬුවා දෙන්නගේ ආදරේට. ඊට පස්සේ කැලෙන් එළියට ඇවිල්ලා රජකමට ආයෙ ගත්තා. රජකම ගත්තා. රජකම ගත්තමයි අර බිසව ගැන වගක් නෑ. අර අන්තఃපුරේ අනික් කාන්තාවත් එක්ක තමයි ඉන්නේ. මෙයා කෑවද බීවද කියලාවත් හොයන්නේ. දැන් රජපුටුවේ ඉඳගෙන ඉන්නේ බිසව නිසා. ඊට පස්සේ රජතුමාගේ තාත්තා මේ කුමාරිකාවගේ මූණ දැකලා ඉව වගේ දැනුණා කෙල්ල දුකෙන් ඉන්නේ කියලා. ඇයි දුව කියලා ඇහුවා. විස්තරේ කිව්වා. මාලිගාවේ රාජ සභාවේ මට දුව ඔය විස්තරේ කියාපන්කෝ කිව්වා. රාජ සභාවේ ඇහුවා දුව උඹ දුකෙන් ඉන්නවා වගේ මේ මොකද කියලා විස්තරේ කිව්වා. මට කිසිම ආදරයක් නෑ මෙයා කියලා. ඊට පස්සේ රජතුමාට තාත්තා කියනවා පිය රජ්ජුරුවෝ තමන් කුෂ්ඨයක් හැදිලා ගිහිල්ලා ඉද්දී සත්‍ය ක්‍රියා බලෙන් උඹව සනීප කරගෙන ඔය ඉන්න එක ගෑණියෙක්වත් උඹගේ පිටිපස්සේ ගියේ නෑ කිව්වා. මෙයයි කිව්වා ගියේ. එහෙව් එකෙක්වත් උඹට අමතක වෙලා නම් උඹ මොන මිනිහෙක්ද කියලා ඇහුවා. රජ්ජුරුවන්ට තාත්තා ඇහුවේ. කියලා කියාගෙන කියාගෙන ගියා අවවාද දුන්නා. දෙනකොට එයාටම ලැජ්ජ හිතුණා. ලැජ්ජ හිතලා තාත්තගෙනුත් සමාව අරන් නෝනාගෙනුත් සමාව අරන් ලස්සනට පවුල් ජීවිතය ගත කරන්න ගියා. දැන් එතනත් තියෙන එක තමයි එහෙම තමයි කොච්චර මේ සත්‍ය ක්‍රියා කරලා ගෑණියෙක් මිනිහා ඉස්සරහා ප්‍රාතිහාර්ය පෑවත් ඒ මිනිහලාගේ ගතිය මිනිහලාගේ ගතියම තමයි. ඒ නිසා දුක් වෙන්න එපා. අඬන්න එපා. වැළපෙන්න එපා. පිච්චෙන්න එපා. ඉවසගෙන ඉන්න, දරාගෙන ඉන්න. කවදා හරි සැනසිල්ලක් එයි. දරුවෙක්ගෙන් හරි සැනසිල්ලක් එයි. මුණුබුරුවෙක්ගෙන් හරි සැනසිල්ලක් එයි. ඉතින් ඒ නිසා ඒ ගින්දර නිවෙන දවසක් වෙනකල් ඉවසා දරාගෙන ඉන්න. බුද්ධ කාලේ හිටියා එහෙම නෝනට මනුස්සයා ආදරේ නෑ. ඉතින් ඔය වාගේ සිද්ධි. ඉතින් මිනිහා යන දීපංකරක ගිය දින් කියලා වෙනදට වැඩිය බණ අහනවා නෝනා. දාහනේ දෙනවා. දවසක් ඔහොම බණ අහා ඉද්දින් ඈ සෝවාන් වුණා. ඉතින් මනුස්සයාගෙන් අග අඩන් තේට්ටම් වෙද්දි මනුස්සයා පිටිපස්සේ පෙරේතකමට වැටෙන්නේ නැතුව දෙස් දෙවොල් තියන්නේ නැතුව තමන්ගේ පින් කරන පැත්ත ප්‍රබල කරගෙන අවසානයේ මාර්ගඵල ලැබුවා මෑ. ඉතින් ඔය ගැන කතා වෙනකොට බුදුරජාණන් වහන්සේ වදාළා ඔය කාන්තාව හරි දක්ෂයි කිව්වා සංසාරේ. මිනිහාගේ ආදරේ නොලැබෙනකොට හිත හදා ගන්න. එක ජීවිතයක නෝනයි මනුස්සයයි මේ දෙන්න කැලේ ගිහිල්ලා ජීවත් වෙනකොට කොහොම හරි මනුස්සයා ඒ කැලේ දිය ඇල්ලෙන් නාන්න ආපු කිඳුරියෝ දැකලා ආස වෙලා තමන්ගේ ගෑණි අතැරලා කිඳුරියෝ පිටිපස්සේ ගියා. දැන් අර මනුස්සයා නවත්ත ගන්න මෙයා උත්සාහ කළා අසාර්ථකයි. අර අරුන් පිටිපස්සේ යනවා. ඊට පස්සේ මෙයා කැලේ ඇතුළට ඇවිල්ලා ඔහොම ඇවිදගෙන යනකොට තාපසාරාමයක් තිබ්බා. තාපසීන් වහන්සේට වැඳලා ජීවිතය ගැන කියලා භාවනා අරමුණක් ඉගෙන ගත්තා. ඈ භාවනා කළා. පස්සේ අර මනුස්සයා මේ කිඳුරිය හොයාගන්න බැරුව ආයේ තමන්ගේ ගෑණි හොයාගෙන ආවා. හොයාගෙන එනකොට මෙයා භාවනා කරනවා. ඇවිල්ලා සුඳුරී කියනකොට මෙයා බිමෙන් ආකාශයට ගියා. ආකාශයට ගිහිල්ලා උඹ ඉතින් මං මාව එපා කියලා ගියා නම් ඒකම මට ආශිර්වාදයක් වුණා. හොඳයි ඉතින් එහෙනම් ඔයා සුවපත් වේවා කියලා මෙයා ආකාශයෙන් හිමාලයට ගියා. අන්න ඒ වගේ. දැනුත් පවුල් ප්‍රශ්න ඉදිරියේ ඒක Tamanට හයියක් කරගෙන තවත් මොකක් හරි පටලැවිලා ජීවිතේ අනා ගන්න නැතුව පින පැත්ත කුසල් පැත්ත ප්‍රබල කරගෙන බණත් අහලා වැරදිකාරයට සමාව දෙන හිතක් තියාගෙන හිටියොත් බුදුවරුන්ගේ කාලේ ඔබව බුදු ඇසට පේනවා. අර ඈ පෙනුනා වගේ. ඈ පෙනුනා වගේ. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කළ ස්ත්‍රියක් පිනෙන් ආඩ්‍ය වුණොත් ඒ ස්ත්‍රිය පින් බලය නිසාම හොඳ පවුලක උපදිනවා කිව්වා. ඒ පින් බලය නිසාම හොඳ පැලැන්තියකට කසාද බඳින්න ලැබෙනවා කිව්වා. ඒ පින් බලය නිසාම හොඳ පුත්‍ර සම්පත්තිය ලැබෙනවා කිව්වා. පින් බලය නිසාම ස්වාමියා අන් ගෑනුන් කරා යන්නේ නෑ. ඒ කියන්නේ ස්වාමියාගේ ආදරේ සම්පූර්ණයෙන්ම තමන්ට ලැබෙනවා කිව්වා ස්ත්‍රියගේ පින් බලයට. ඊළඟ තමයි ගෙදර අධිපති බව නිකම්ම ඈට ලැබෙනවා කිව්වා. එයාගේ පින් බලයට. එතකොට දැන් මේවත් එක්ක බලනකොට තේරෙන්නේ නැද්ද අපේ ජීවිතේ වල තියෙන පින් වල අඩු බව? ඒ නිසා තවත් පින ප්‍රබල කරගන්න. කරන කරන පින් බලෙන් මේ මිනිහා එපා කියලා පතන්න එපා. තව කෝටි 800ක් ඉන්නවා. උන් ඊට පස්සේ හම්බ වෙනවා. එහෙම නෙමෙයි පතන්න ඕන. ඔය කෝටි 800ක් මිනිසුන්ගෙන් කෝටි 400ක්වත් ඉන්නවා කියන්නකෝ පිරිමි. ඔය හැම පිරිමියෙක්ම කොහේ හරි කාන්තාවක් ප්‍රතික්ෂේප කරනවා. එතකොට ඔබ මේ මනුස්සයා එපා කියලා ප්‍රතික්ෂේප කරනවා තව ගෑණියෙක් එයාව පතනවා. ඒ වගේ ඔබ මේ මනුස්සයා එපා කියලා ඔබ තවත් මනුස්සයෙක් පැතුවොත් තව කාන්තාවෝ කෝටි 400ක් ප්‍රතික්ෂේප කරන පිරිමි තමයි ඔබ පතන්නේ. එහෙම නෙමෙයි. පිරිමින්ගෙන් දුක් විඳ විඳ යන මේ සංසාරයෙන් මං නිදහස් වේවා කියලා හිතලා වෙනදටත් වැඩිය ධර්මයේ හැසිරෙනවා. වෙනදටත් වැඩිය බණ අහනවා. වෙනදටත් වැඩිය පින් කරගන්නවා. වෙනදටත් වැඩිය ඉවසනවා. ගොඩාක් පිරිමි ඔය අයාලේ ගිහිල්ලා. අවසානයේ පළවෙනි ගෑණි ළඟට වැටෙන අවස්ථා බහුලයි. එදාටත් ඒ කරුණාව මෛත්‍රී දයාව තියාගෙන උපස්ථාන කරනවනේ. ඒකම ඔබ නිවනට ළඟ බවට තව සාක්ෂියක්. ලෝකෙට වෛර කරන්නේ. ඔහොම තමයි සංසාරේ. මේ ජීවිත අභියෝග වලට මුහුණ දෙමු. තව ඉතින් ඔන්න වෙලාව ඉවරයි, ඕන තරම් කතා ටිකක් තියෙනවා. මං මේ කතා ටිකකුත් සිහිපත් කරගෙන ආවේ. නමුත් දැන් අපේ වෙලාව ඉවරයි. ඉදිරියට මේ උපාය කුසල දහම් වැඩසටහනේ කතා වලට එකතු වෙමු. එකතු වෙලා මේ ප්‍රශ්න ටිකක් අහමු, විසඳුම් අහමු. අහලා ජීවිතේ ගින නිවා ගමු. දිගටම අහන්න මේ උපාය කුසල දහම් වැඩසටහන් ටික. ඔයාලගේ ජීවිතේ සුවපත් වෙයි. ඉවසන්න, දරා ගන්න, ජීවිතේට මුහුණ දෙන්න, ආයෙ වරද්දා ගන්න එපා. ලෝකෙට සාප කරන්නත් එපා. අපි අපි කරපු දේවල් අපිටම විපාක දෙනවා. හොඳයි ඉතින්. ඒ නිසා අපි කාටත් ජීවිතේ ගිනි නිවා ගන්න වාසනාව ලැබේවා. ඕස්ට්‍රේලියාවේ සිඩ්නි නුවර පදිංචි පින්වත් ප්‍රසන්න හිට්ටිආරච්චි මහත්මයා සහ ප්‍රියන්ති හිට්ටිආරච්චි මහත්මිය තමයි මේ ධර්ම දේශනාවට දායකත්වය දැරුවේ. ඒ දෙපළගේ දරුවන් වන ප්‍රතිනි ශාක්‍ය හිට්ටිආරච්චි දියණියට සහ ධරණි කාව්‍ය හිට්ටිආරච්චි දියණියට තුනුරුවන්ගේ අනන්ත ආනුභාවයෙන් කල්‍යාණ මිත්‍ර සම්පත්තිය නිරන්තරයෙන් සැලසේවා, අනාගත ජීවිතේ ආලෝකමත් වේවා කියලා සිත පතනවා. සුජීවත්ව සිටින ආර්යදාස හිට්ටිආරච්චි පියාණන්ට කුසුමාවති පෙරේරා මෑණියන්ට නිදුක් නිරෝගී දිගාසිරි ලැබේවා. මිය පරලොව ගිය දියෝනිස් විතානාරච්චි පියාණන්ට සීලා හිට්ටිආරච්චි මෑණියන්ට මේ පින් අනුමෝදන් කරනවා. ඒ ඇත්තන්ට පින් අනුමෝදන් වේවා. ප්‍රියන්ති හිට්ටිආරච්චි ප්‍රසන්න හිට්ටිආරච්චි දෙපළට උතුම් ධර්ම අවබෝධයට මේ ධර්ම දානය පින හේතු වාසනා වේවා. තෙරුවන් සරණයි. නමෝ. අපගේ වීඩියෝ නිරන්තරයෙන් නැරඹීමට සබ්ස්ක්‍රයිබ් කරන්න. එමෙන්ම ලයික්, කමෙන්ට් සහ ෂෙයා කර මෙම ධර්ම දානය තවත් පිරිසක් වෙත ගෙන යාමට ඔබගේ සහයෝගය ලබා දෙන්න. ඔබටත් ඔබගේ පවුලේ සැමටත් තෙරුවන් සරණින් නිදුක් නිරෝගී සුවපත් ජීවිතයක් උදා වේවා. තෙරුවන් සරණයි..